ඔන්න පොඩි පණිවිඩයක් දෙන්න තමයි ඔන්න මම මේ වීඩියෝ කරන්න හිතුවේ. ඉතින් සාමාන්‍යෙන් මගේ වීඩියෝ බලන ඔක්කොලම ගොඩක් අය ට්‍රැවල් කරන අය ට්‍රවල් කරන්න තිය ඇති. ඉතින් මට හිතුනා මේක වාල්ට කියන එක හොඳයි කියලා. මොකද මේක වාල්ටත් උදව්වක් වගේම මට හිතුනා ඒ කියන එක හොඳයි කියලා. මොකද ට්‍රවල් කරන කෙනෙක්ට වැදගත් වෙන දෙයක් තමයි GoPro එකක් කියන්නේ. ඉතින් GoPro එක කියන එක ඉතින් සාමාන්‍ය මිලෙන් පොඩ්ඩක් වැඩි කැමරාවක්. ඒ වගේම හරිම පහසුයි තැනකට ගෙනියන්න කරන්න. ඉතින් ගොඩක්ම පහසුයි ට්‍රවල් වලදී යූස් කරන්න. ඉතින් ඒ හින්දා පොඩිම පොඩි ආරංචියක් කියන්නේ මේක වැදගත් වෙනවා ට්‍රවල් වලට. ඉතින් ඒ ආරංචි කියන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මට හම්බුණා මෙහෙදි GoPro එක කඩුවට ගන්න පුළුවන් තැනක්. ඉතින් සාමාන්‍යයෙන් ඇත්තරම කියනවා නම් GoPro 7 එක. ඉතින් මේ මං අතේ තියෙන 7 එක. ඉතින් මේ 7 එකක් රුපියල් 20000කට 22000කට වගේ ගන්න පුළුවන් සාමාන්‍යයෙන්. chance එකක් මටත් හම්බුණ chance එකක්. ඉතින් මං හිතුවා ඔයාලට කියන එක හොඳයි කියලා. මොකද GoPro එකක් ඒ ගානකට කොහෙවත් අපි ලංකාවේවත් ගන්න විදිහක් නෑ අපි කාටවත්. ඉතින් අනික හැබැයි පාවිච්චි කරපු ඒවා තමයි තියෙන්නේ එතන. ගොඩක් නෑ, පොඩ්ඩයි තියෙන්නේ. සාමාන්‍යයෙන් තව තියෙනවා 6ක් විතර, 6ක් වගේ ඇති. ඉතින් එක එක වර්ග තිබ්බා මට මතක විදියට 9 එකකුත් තිබ්බා. ඉතින් ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන් GoPro එකක්. ඉතින් ඔයා ට්‍රැවල් කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයා අරගන්න එක ඔයාට වැදගත් වෙයි. යූස් කරලා බලන්න මේකේ තියෙන ලේසිකම පහසුව කොහොමද කියලා මේ ට්‍රැවල් කරන කෙනෙක්ට. ඉතින් ඔයාලට ගන්න ඕන නම් අනිවාර්යෙන්ම මට මැසේජ් එකක් දාන්න. මගේ FB page එකට හරි FB එකේ මගේ චිල් බ්‍රෝමනාලියා නැතුව මගේ මලිතනුවන් කියන page එකට හරි එක්කෝ Instagram page එකට හරි ඔයාලා මැසේජ් එකක් දාන්න ඔයාලට ඕන නම්. ඉතින් ඔයාලට මට පුළුවන් ඒක ගන්න විදිය හරි මට අරන් ලබා දෙන්න හරි පුළුවන්. ඉතින් ලංකාවේ ඉන්න කෙනෙක්ට නම් මට ඒ කියන්නේ මට දෙන්න පුළුවන්. ඉතින් මේ මට ඉක්මනට ඔයාලට ලබා දෙන්න බැරි වෙයි. මොකද මට අරගෙන මම ලංකාවට යවන්න ඕන මේ ඔයාලට. ඉතින් ඒක ටිකක් කල් යන වැඩක්. ඉතින් එහෙමත් එක්කෙනෙක්ට ඕන නම් අනිවාර්යෙන්ම කියන්න මම ඒක වැඩේ කරලා දෙන්නම්. ඉතින් එන්නේ පොඩි ආරංචි නෙමෙයි, ඒක ලොකු ආරංචියක්. ඉතින් මේ ලොකු ආරංචිය ඔයාලට දෙන්න තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඔයාලට පොඩි අදහසක් ගන්න මම GoPro 7 එකේ, ඒ කියන්නේ මං අතේ තියෙන මේ GoPro 7 එක. ඉතින් 7 එකේ වීඩියෝ ක්වොලිටි එක, ෆොටෝ වල ක්වොලිටි එක කොහොමද කියලා සාමාන්‍යයෙන් අදහසක් ගන්න ඕන නම් ඉතින් මේ වීඩියෝ එක බලන්න ඔයාලා පොඩි මන් ක්ලිප් එකක් ඔයාලට පෙන්නන්න. ඉතින් බලලා ඉමු වීඩියෝ එක.
ඔයාලා බලන්න ඇති වීඩියෝ එක කොහොමද කියලා. ඉතින් අන්න ඒ වගේ ක්වොලිටි එකක් ගන්න පුළුවන් 7 එකකින්. 7 එකකින් ඔයාලා වීඩියෝ කරොත් ඒ කියන්නේ 7 GoPro එකක් ගත්තොත් ඔයාලට ඒ වගේ ක්වොලිටි එකකට යන්න පුළුවන්. ඔයාලගේ YouTube වීඩියෝ හරි FB වීඩියෝ හරි ඔයාලා කරන ඕනම වීඩියෝ එකකට ඒ වගේ ක්වොලිටි එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ෆොටෝ ගහනවා නම් අන්න ඒ වගේ ක්වොලිටි එකකින් ඔයාලට ෆොටෝ එකකුත් ගන්න පුළුවන්. ඉතින් තවත් හොඳට ගන්න පුළුවන්. ඔය මම යූස් කරන ටයිප් එකට තමයි මම ඔයාලට වීඩියෝ එකයි ෆොටෝ පෙන්නුනේ. ඉතින් ඔයාලටත් ඒ වගේ ඊට වඩා හොඳට ඔබ යූස් කරන විදිහට ඔයාලට හොඳ ක්වොලිටි එකක් ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ ආරංචි ඔයාලට දෙන්න ඕන නෑ. ඉතින් ඒකයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් ඔයාලට කාට හරි කැමති කෙනෙක් තියෙනවා නම් අර විදිහට මට මැසේජ් දාන්න. මම ඔයාලට පුළුවන් විදිහට උදව්වක් කරන්න බලන්න. ඉතින් තව ඉස්සරහට මගේ ට්‍රැවල් වල වීඩියෝ දානවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම බලන්න. තාමත් චිල්බ්‍රෝ මාලියා YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා help එකක් දෙන්න. ඉතින් ඒ වගේම තමයි මගේ FB එකේ චිල්බ්‍රෝ මාලියා page එකේ තියෙනවා. ඉතින් Instagram එකේ මගේ චිල්බ්‍රෝ මාලියා page එකේ තියෙනවා. ඉතින් ඒක follow කරගෙන යන්න. ඉතින් ඒ වගේම තමයි ඉස්සරහට අලුත් වීඩියෝ එනවා. ඉතින් ඒවා ෂෙයා පාරක් දාලා පොඩි හෙල්ප් එකක් දෙන්න කට්ටියට බලන්න. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕන. රුමේනියාවේ දැන් සාමාන්‍යයෙන් ජොබ් වේකන්සිස් ඇවිල්ලා තියෙනවා රුමේනියාවේ. ඉතින් රුමේනියාවේ ඉන්න අයට තමයි මම මේ ආරංචි කියන්නේ. ඉතින් ඔයාලට තව අලුත් ඒ කියන්නේ අලුත් රටකට ඇප්ලයි කරන්න ඕන නම් ඒකට chance එකක් තියෙනවා. ඉතින් ඒ ගැන වැඩි විස්තර ඔයාලට දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න. මං ගාව ඒකේ අවශ්‍ය ඩීටේල්ස් ටික මම ඔයාලට දෙන්නම්. ඉතින් try එකක් දාන්න වෙන රටකට යන්න. අනිවාර්යයෙන්ම හොඳ රටකට යන්න දැන් chance එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට. ඉතින් ඔයාලට chance එක ගන්න විතරයි තියෙන්නේ. ඉතින් ආරංචි දෙකක්ම ගෙනාවා. ඉතින් බලන්න try එකක් දීලා ඒ වගේම තමයි යූස් කරලා බලන්න GoPro එකක් කොහොමද ඒකේ තියෙන පහසුව ලේසිය කියලා. ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම්. ආයෙත් අලුත් travel එකකින් හම්බෙමු. ළඟදිම travel දෙයක් තුනක්ම ගිහිල්ලා තියෙන්නේ. edit එකේ තියෙන්නේ වීඩියෝ ටික. ඉතින් ළඟදිම වීඩියෝ ටික දානවා YouTube එකට.